ලොනොන් දෙසට වන්නට ක්‍රීඩකයෙක්, කෝණ දෙසට වන්නට ක්‍රීඩකයෙක්, ඩීප් මිඩ්විකට් දෙසට වන්නට ක්‍රීඩකයෙක්, ඩීප් පිස්වාලෙක් දෙසට වන්නට ක්‍රීඩකයෙක් රඳවා තිබෙනවා. පා ඉන්න දෙසින් පිට ඉන්න දෙසින් ලොන් ඔෆ් දෙසට වන්නට ක්‍රීඩකයෙක්, ඩීප් කවර් පොයින්ට් දෙසට වන්නට ක්‍රීඩකයෙක් සහ ස්ලිප් ක්‍රීඩකයෙක් රඳවා තිබෙන ආකාරයක් පෙනී යන්නේ ක්‍රීඩාලෝලී මිතුමිතුනි. එවර පන්දුවක් යවන්නට ගොස් සිය අදහස වෙනස් කරගත්තේ පන්දු යවන ක්‍රීඩකයා. දිවෙනවා පන්දු යැවීම සඳහා උස්මාන් ප්‍රථම පන්දු වාරය ක්‍රියාත්මක කරන්නට කැඳවා තිබෙන්නේ වමත් මඳ වේග පන්දු යවන ක්‍රීඩකයා අපේ ක්‍රීඩාලෝලී මිතුමිතුනි. ලකුණු සංඛ්‍යාව ලකුණු 3යි, අතිරේක ලකුණු 3ක් හිමිවන්නේ උස්මාන්. ප්‍රථම පන්දුවම පායින්න හැරගිය පන්දුවක් යොමු කරනු ලැබුවේ ක්‍රීඩාලෝලී මිතුමිතුනි. පන්දු යවන ක්‍රීඩකයා ඔහුත් කහටගස්දිගිලිය දහනක්කෑවෙන් සැහැල්ලු පන්දු ක්‍රිකට් ක්‍රීඩාව ආරම්භ කළ ලද වමත් මඳ වේග පන්දු යවන අධිවෙනවා මීළඟ පන්දුව ක්‍රියාත්මක කරන්නට එවර ඉතාමත් හොඳ පන්දුවක් ක්‍රියාත්මක කරනු ලැබුවේ සප්‍රාස් දකුණත් පිතිකරුවා හමුවේ සප්‍රාස් පුල් පහරක් එල්ල කරත් පිත්තේ දැවටා ගන්නට අවකාශයක් ලැබුණේ නෑ. ඉතාමත් හොඳ පන්දුවක් යොමු කරනු ලැබුවේ වමත් මඳ වේග පන්දු යවන ක්‍රීඩකයා අපේ ක්‍රීඩාලෝලී මිතුමිතුනි. නැවතත් සූදානම් මීළඟ පන්දුව ක්‍රියාත්මක කිරීම සඳහා දිවෙනවා උස්මාන් වමතින් මඳ වේගයෙන් පන්දු යවන්නා. එවර ඉතාමත් හොඳ පන්දුවක් ඉස්කාරම් ආකාරයට පන්දු යවන ක්‍රීඩකයා යොමු කරනු ලැබුවේ ක්‍රීඩාලෝලී මිතුමිතුනි. ඉකුත් පන්දුව තුළ තරමක් ඉපිලීමක් දක්නට ලැබුණා. මේ පන්දුව තුළ ඉපිලීම ඒ තරම්ම අඩු වශයෙන් දක්නට ලැබුණේ ක්‍රීඩාලෝලී මිතුමිතුනි. සාර්ථක පන්දුවක් යොමු කරනු ලැබුවේ වමත් මඳ වේග පන්දු යවන ක්‍රීඩකයා රෙඩ් යන් බොයිස් ක්‍රීඩකයින් කලකට පසුව නැවතත් සම්බන්ධ වී සිටිනවා අපේ ක්‍රීඩාලෝලී මිතුමිතුනි. තරග මාලාවන් සඳහා ඔවුන් සම්බන්ධ වී තිබෙනවා. දිවෙනවා මීළඟ පන්දුව ක්‍රියාත්මක කරන්නට එවරත් සාර්ථක පන්දුවක් සම්පූර්ණයෙන්ම පරාජයට පත් වෙනවා. තියුණු පන්දු තුනක් ගෙවා දැමුවේ වමත් මඳ වේග පන්දු යවන ක්‍රීඩකයා උස්මාන් ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමිතුනි. තරමක් උසින් අඩු ක්‍රීඩකයෙක් වුවත් ඉතාමත් හොඳ වේගයක් රැඳී තිබුණා අපේ ක්‍රීඩාලෝලී මිතුමිතුනි. ක්‍රියාත්මක කළ ලද පන්දු තුන තුල දෙස අවධානය යොමු කරන විට නැවතත් සූදානම් තම සීමාවේ සිට දිවෙනවා left arm over the wicket ආකාරයෙන්. එවර පහරක් එල්ල කරනවා left at off drive පන්දු පහරක් එසේ වෙතත් පිත්තේ පූර්ණ මුවවතේ පන්දුව දවටා ගන්නට අවකාශය ලැබුණේ නෑ. දකුණත් පිතිකරුවාට එක් ලකුණක් කරා පැති මාරු කර ගන්නවා. කවර් දෙසට වන්නටයි පන්දුව ඇදී ආවේ. එම ලකුණත් සමග ලකුණු සංඛ්‍යාව ලකුණු 4ක් දක්වා ඉහළ යනවා. මේ වන විට පන්දුවට පහර දෙන හොරපතන ගෝල්ඩන් බුල්ස් කණ්ඩායමේ ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමිතුනි. නැවතත් සූදානම් තම සීමාවේ සිට මීළඟ පන්දුව ක්‍රියාත්මක කිරීම සඳහා වමත් මඳ වේග පන්දු යවන ක්‍රීඩකයා දිවෙනවා. Left arm over the wicket ආකාරයෙන් එවර පහරක් එල්ල කරනවා. කෙසේ වෙතත් උඩ පන්දුවක් ලෙසයි ඇදී එන්නේ. කල්වැල් මැනීම අසාර්ථකයි. දකුණත් පිතිකරුවාගේ ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමිතුනි. හොරපතන ගෝල්ඩන් බුල්ස් කණ්ඩායමේ කොඳු නාරටිය බඳු දකුණත් පිතිකරුවාගේ කඩුල්ල දවා ගන්නට සමත්කම් දක්වනවා. මෑත වකවානුව තුල පිත්තෙන් හොඳ රිද්මයක සිටින දකුණත් පිතිකරුවා ඉන්පාස්ගේ කඩුල්ල අහිමි වන්නේ ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමිතුනි. දැන් පන්දුවට පහර දෙන කණ්ඩායමේ ප්‍රථම කඩුල්ල බිඳ වැටෙන විට ලකුණු සංඛ්‍යාව දැක්වෙන්නේ ලකුණු 4ක් ලෙසයි. නවක පිතිකරුවා සජාත් ක්‍රීඩා පිටියට සම්බන්ධ වන්නේ දකුණතින් පිත්ත හසුරවන ක්‍රීඩකයා ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමිතුනි. නොම්බර 3 පිතිකරුවා ලෙස ක්‍රීඩා පිටියට සම්බන්ධ වන ක්‍රීඩකයා සජාත් දැඩි වගකීමක් පැවර තිබෙනවා. ඔහුට මෙම ඉනිම සවිමත් කරන්නට නිසැක වශයෙන්ම මන්ද ආරම්භක පිතිකරුවා ඉන්පාස් ක්‍රීඩා පිටියෙන් ලකුණු නොලබා ඉවත් කරන්නට සමත්කම් දක්වා ආරම්භක පන්දු යවන්නා ඉන්පාස් මුහුණ දුන් ප්‍රථම පන්දුව තුළදී ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමිතුනි. උස්මාන් නැවතත් සූදානම් තම සීමාවේ සිට මීළඟ පන්දුව ක්‍රියාත්මක කරන්නට තම පන්දු වාරයේ අවසන් පන්දුව ක්‍රියාත්මක කිරීම සඳහා දිවෙනවා. ලෙෆ්ට් ආර්ම් ඕවර් ද විකට් ආකාරයෙන් එවර තියුණු පන්දුවක් යොමු කරනු ලැබුවේ ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමිතුනි.. පිටත දෝලනයක් දක්නට ලැබුණා. එම පන්දුව තුළදී සම්පූර්ණයෙන්ම පරාජයට පත් වූ නවක පිතිකරුවා ලෙස ක්‍රීඩා පිටියට ප්‍රවේශ වූ ක්‍රීඩකයා සජාත් ක්‍රීඩාලෝලී මිතුමිතුනි. පැහැදිලිවම සජාත් හමුවේ ඉතාමත් හොඳ පන්දුවක් ක්‍රියාත්මක ලැබී දැන් ප්‍රථම පන්දු වාරය නිමාව දකින විට ලකුණු සංඛ්‍යාව ලකුණු 4ක් ලෙසයි දැක්වෙන්නේ. ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමිතුනි, තම කණ්ඩායමේ ක්‍රීඩකයින් අඩු ලකුණු සංඛ්‍යාවක් නිර්මාණය කරත් උස්මාන් ආරම්භක පන්දු යවන්නා තරගයට අවතීර්ණ කරන්නට සමත්කම් දක්වා පැහැදිලිවම සාර්ථක පන්දු වාරයක් ක්‍රියාත්මක කරමින් ලකුණු 4කට එක් කඩුල්ලක් දවා ගනිමින් ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමිතුනි.